මෙතනදි මම පාවිච්චි කරන්න මෙන්න මේ අන්තවස ඔබට කියන ඇප් එක. මෙතන මේක ලංකාවේ හදපු ඇප් එකක්. ඉතින් ඒකෙත් මෙන්න මේ වගේ චූටි පටියක් තමයි පෙන්වන්නේ ඇඩ්වර්ටයිස්මන්ට් ඇතුළේ. මම රෙකමන්ඩ් කරන්නේ නැහැ ඇත්තට ලංකාවේ කෙනෙක්ගේ ඇප් එකකට මේ වගේ දෙයක් කරන එක. මොකද මේ මිනිසුන්ට ඊළඟ පාරට තව හොඳ දෙයක් කරන්න, ඒගොල්ලන්ගේ ඒ දේවල් වර්ධනය කරගන්නට ඒගොල්ලන්ට මේ ඇඩ් එක දාන එකෙන් චූටි මුදලක් අය වෙනවා, හම්බෙනවා. ඉතින් මහ ලොකු ගණන් නම් හම්බෙන්නේ නැහැ. ඇත්තට අපි ඒගොල්ලන්ව දිරිමත් කරන්න ඕනේ. අපේ දේවල් වලට අපි අත දෙන්න ඕනේ. ඒ නිසා අපි ලංකාවේ කෙනෙක් හදපු ඇප් එකකට ඔයා මේ වැඩේ නම් කරන්න යන්නම එපා. එහෙම කරනවා නම් ඒක හරිම අසාධාරණයි. අපි මිනිස්සුෙක් නැගිටින්න හදනකොට අපි ඒකට උදව් කරන්න ඕනේ. ඉතින් එයාලා අපිට තවත් දේවල් හදලා දෙන්න එතකොට තමයි එයාට කලකිරෙන විදිහට අපි මේ වගේ දේවල් කරලා එයාට එන්න තියෙන ආදායමක් නැති කරන එක. හරිම අසාධාරණයි ඒක. හරිම හොඳ නෑ ඒක. ඉතින් ඒ නිසා අපි අපේ ඇප් වලට, අපේ ලංකාවේ කරන ඇප් වලට මේ වැඩේ නම් කරන්න එපා. ඇත්තට මේක බොහොම හොඳ නැති වැඩක්. ඉතින් එයා මේකෙන් දිරිමත් වෙලා තවත් දේවල් අපිට ලබා දෙන එක තමයි ඉතින් බලාපොරොත්තු වෙන්න ඕනේ. ඇත්තට මම මේ ඇප් එක පාවිච්චි කරන්නේ නැහැ. මාගාව වෙන ඇප් මොකුත් නැති නිසායි මම මේ විදිහට මේ ඇප් එක පාවිච්චි කරන්න හිතුවේ. ඉතින් මම ඇත්තට මෙතනදී මගේ ලකී පේජ් එක දාලා තියෙන නිසා මම මේක මේ විදිහට අන්ඉන්ස්ටෝල් කරගන්නවා. ඒක ගැන ඔයා හිතන්න එපා. ඊට පස්සේ මේ විදිහට මම Google Chrome වලින් ඕපන් කරගන්නවා. මම කලින් මෙන්න මේ පේජ් එකෙන් තමයි මම ලකි පේජ් ඩවුන්ලෝඩ් කරගත්තේ. ඉතින් ඔයාලට මම ලින්ක් එක දීලා ඇති. ඔයා ඒ ලින්ක් එක හරහා ගිහිල්ලා ලකි පේජ් ඩවුන්ලෝඩ් කරගන්න. ඒකම මම දැන් ඩවුන්ලෝඩ් කරන්න තියෙන නිසා මෙතනින් නැවත ඩවුන්ලෝඩ්ස් වලට ගිහිල්ලා ඉන්ස්ටෝල් කරගැනීමක් කරගන්නවා. එක ඉන්ස්ටෝල් වුණා කියලා වැටෙනවා. මම එක ඉන්ස්ටෝල් කරපු නිසා මං හිතන ලොකේෂන් එකෙන් APG එක ඩිලීට් වෙලා, මං ඒ නිසා නැවත ලකි පේජ් ඩවුන්ලෝඩ් කරගන්න මෙන්න මේ විදිහට ඩවුන්ලෝඩ් කරන්නද කියලා අහපුවාම ඩවුන්ලෝඩින් කියලා වැටෙනවා. ඉතින් මම මට අහපාවෙතර ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. මම කලින් ඉන්ස්ටෝල් කරපු නිසා තමයි මේක අහපුව වැඩේ. මොකද APG එකක් ඉන්ස්ටෝල් කරාට පස්සේ යාගේ ඉන්ස්ටෝල් ෆයිල් එක ඩිලීට් කරලා දානවා හෝ මකනවා වගේ දෙයක් වෙනවා. ඉතින් ඒ නිසා ලොකේෂන් එක හොයාගන්න බැරි ප්‍රශ්නයක් ආවා. ඉතින් ඒ නිසා මම අහපාව ඩවුන්ලෝඩ් කරන්න වඩත් පුළුවන් මේ විදිහට ඩවුන්ලෝඩ් කරගෙන ඉන්ස්ටෝල් කරන්න. සාමාන්‍යයෙන් අපි මේ විදිහට Google Play හරහා නැතුව වෙන තැන් වලින් ගන්නකොට අපිට සාමාන්‍යයෙන් ඉන්ස්ටෝල් කරන්න දෙන්නේ නැහැ. අපි ඒකට ෆෝන් එකේ සෙටින් එකක් තියෙනවා. ඒක හදන්න ඕනේ. හදලා හපෝ පස්සේ ඔෆ් කරගන්න. දැනට විතරක් ඒක හදන්න. මෙන්න මේ විදිහට ඕපන් කරනකොට ඉල්ලනවා මෙතන ඉන්ස්ටෝල් බ්ලොක් කරනවා අපිට දාන්න දෙන්නේ නැහැ කියලා. සෙටින්ග්ස් වලට ගිහිල්ලා මෙතන තියෙනවා unknown source කියලා එකක්. ඒක අපි දැනට ටික් කරගමු. ඇත්තට ඒක Huawei වල නම් තියෙන්නේ settings වලට ගියාම advanced settings වල එන්නේ මේ security කියන එක ඇතුලේ තමයි unknown sources කියන එක source කියන එක මෙන්න මෙතන සඳහන් වෙලා තියෙනවා. ඉතින් ඒ විදිහට ඒකට ටික් එකක් දාගෙන අපිට පුළුවන් මේ විදිහට lucky page open කරගන්න. ඊට පස්සේ install දුන්නට පස්සේ lucky page මේ විදිහට install වෙන්න ගන්නවා. ඊට පස්සේ install වුණාට පස්සේ තමයි අපිට ඇත්තටම කරන්න තියෙන්නේ. එතක මට කියන්න දේවල් ටිකක් තියෙනවා. මම මේ ටික කියන්නම්. සාමාන්‍ය විදිහට මම මේක ඉන්ස්ටෝල් කරන්න තියෙන්නේ. මේ විදිහට ඉන්ස්ටෝල් වුණාට පස්සේ පළවෙනි වාර පැකේජස් ටිකක් ලෝඩ් වෙනවා. ඉතින් ඒ වගේම මෙතනදී ඇත්තට වෙන්නේ ඔයා හිතන්න ඔයාගේ ගෙදර වත්තේ ඉඩමේ සාමාන්‍ය ලීවලින් වැටක් ගහලා තියෙනවා කියලා. මම ඇවිල්ලා ඒ වැට කඩලා දානකොට ඔයා ඊළඟ පාරේ ඒ වැට හදන්නේ ඊළඟ පාරත් කිසි කෙනෙක්ට කඩන්න බැරි ආකාරයට. ඉතින් ඒ කඩනකොට ඔයා ඒක අර විදිහට ආපව හදනවා. කඩන් බැරි ආකාරයට හදුවට පස්සේ මම ආපව වෙල කැඩුවොත් ඔයා ඊළඟ පාර තවත් ශක්තිමත් වේග හදනවා. ඒ වගේම මම ඒකත් කැඩුවොත් ඔයා ඒකට ඊට පස්සේ ලොකු තාපයක් ගන්න පුළුවන්. ඉතින් ඒ වගේ තමයි මේ මෙතනත් වෙන්නේ. මුද්‍රුකාංග ඇප් නිර්මාණකරුවන් හදලා තියෙන ඇප් එකේ තියෙන දුර්වලතැන් බලලා තමයි මේ වගේ දේවල් මේ කරන්නේ. ඉතින් ඒ ඇප් දවස ගානේ සතියක් ගානේ ඉතයික්මනින් අප්ඩේට් එවනවා නම් එතකොට ඒගොල්ලන්ගේ ඇප් වල තියෙන දුර්වලකම් ඒගොල්ලෝ මග හැරවල තමයි අප්ඩේට් එකෙන් එවන්නේ. ඉතින් ඒ නිසා සමහර අවස්ථාවල හැම එකටම මේ ක්‍රමවේදය හරියන්නේ නැති වෙන්න පුළුවන්. ඉතින් ඒ නිසා ඔයාලා මට බනින්න එපා. ඒක එහෙම වුණා කියලා ඒකට හරියන්නේ නැහැ කියලා. නමුත් මම මේකට වෙනත් තව ක්‍රමත් ඉදිරියට ඉදිරිපත් කරනවා. ඉතින් ඔයාලට හරියන්නේ නැති ඇප්ස් මොනවා හරි තියෙනවා නම් මට දාලා තියන්න. මම එතකොට පරීක්ෂා කරලා මමත් ඒ ඇප් එක දාගෙන හරි මොන හරි ඒ විදිහට ඒවට හරියන්න ක්‍රමවේද ඉදිරියට ඉදිරිපත් කරන්නම්. දැනට අපි මේක බලමු. අද දවසේ කියන එකේ මෙතන ඕපන්
මෙනු පැචස් කියන එකට ගියාට පස්සේ ක්‍රියේට් මොඩිෆයිඩ් එකක් එනවා. ඊට පස්සේ APK without Google Ads කියන එක අපි මේ විදිහට දෙනවා. ඒකට මේ වගේ එකක් එනවාට පුළුවන් මේ ටික කියවල බලලා ටික ටික දෙන්න. මම කලින් කරපු නිසා මම ඒව මුකුත් කරන්න යන්නේ නැහැ. rebuild app කියන එක දෙනවා. ඉතින් මෙතනදී මේම rebuild වෙන අතරතුර මෙන්න මේ කොටුවෙන් මේ ටික වෙන කොටුවෙන් පිට ටච් කරන්න එපා. යම් මොනොත් මේක නවතිනවා. ඒ නිසා ඒ මුකුත් කර පොඩ්ඩක් තියන්න පුළුවන් නම් හොඳයි. මෙයා app එක rebuild කරගන්නකම් මම කලින් පාරක කරන්න ගිහිල්ලා මගේ අතින් පිට ටච් වෙලා මේක නැති වෙලා ගියා. ඊට පස්සේ ආපහු තමයි මේ විදිහට අවිල කරගන්න පුළුවන් වුණේ. නමුත් මට ආපහු රෙකෝඩින් එක මුලින්ම කරන්න වුණා. ඉතින් මේ විදිහට ප්ලීස් වෙයිට් කියලා සැහෙන තරමක වෙලාවක් ගන්නවා. මොකද මේක ක්‍රියේට් වෙන්න මෙතනදී කරන්න ඇත්තට අර app එක අරගෙන අලුතෙන් මහපව මෙයා Google Ad link ටික අයින් කරලා දාලා නැවත app එක හදනවා. හදලා ඉවරලා එක තැනකට එක දානවා. ඊට පස්සේ අපි කරන්නේ ගිහිල්ලා ඒකේ අලුත් version එකක් විදිහට පරණ app එක අයින් කරලා දාලා මේ අලුතෙන් අපි custom විදිහට patch කරලා හදාගත්ත app එක නැවත install කරන එක තමයි අපි කරන්නේ. ඒ විදිහට කරපුවම සමහර apps වැඩ කරන්නේ නැති වෙන්නට පුළුවන්. ඉතින් එහෙම වුණාම අපිට සිද්ධ වෙනවා ඒ custom හදාගත්ත එක අයින් කරලා දාලා අපෝ පරණ version එකටම යන්න. ඉතින් ඒ වගේ දේවල් වුණොත් මට පොඩ්ඩක් දාලා තියන්න. මම ඒකට විසඳුමක් බලලා දෙන්නම්. ඉතින් මෙතන මේ විදිහට create කරලා පස්සේ අපි යන්න ඕනේ go to file කියන location එකට. එතන මේ location එක අපිට පෙන්වනවා මෙන්න මේ location එකේ තමයි තියෙන්නේ කියලා. ඒ වගේම හදපු එකත් පෙන්වනවා. මෙන්න මේක අපි click කරලා tap කරලා කියන touch කරලා uninstall and install කියන එක මේ විදිහට දෙනවා. ඒ විදිහට දුන්නාට පස්සේ ටික වෙලාවකින් අහනවා දවස ඔබට we want to uninstall this app කියලා. app එක දැන් තියෙන එක අයින් කරලා ඊළඟට අපි install කරන්න ඕනේ කියලා වැටෙනවා. ඒක මම මේ විදිහට install කියලා දෙනවා. එතකොට ටික වෙලාවකින් මේ විදිහට app එක install වෙවි. app එක install වුණාට පස්සේ අපි බලමු Google Ads අයින් වෙලා තියෙනවද කියලා. මෙතනදී ඇත්තට මේ තව දෙයක් කියන්න ඕනේ. Google Ads වගේම තවත් වෙන ads පාවිච්චි කරන අය ඉන්නවා. ඉතින් ඒ නිසා හැම app එකකටම හරියන්නේ නැති වෙන්නේ හේතුව තමයි Google Ads කියන app මේ විදිහට අයින් කරන්න පුළුවන් ad. ඒ වගේම වෙනත් ads තියෙනවත් මේකෙන් ඇත්තටම අයින් වෙනව නැත්තේ නැහැ. නමුත් වහිතන්නකෝ මම මගේ website එකක් හරහා මම මගේ map එකකට මගේ website එක හරහා මම advertisement එවනවා කියලා. එතකොට Google Ads මේව පාවිච්චි කරන්නේ මගේ website එකේ තියෙන ads ටික තමයි app එකට දෙන්නේ. එහෙම වුණාම ඒ දේවල් මේ lucky picture කියන එකට යන්නේ නැහැ. මොකද මම ප්‍රසිද්ධ මිනිස්සෙක් නෙවෙයි. මම ලංකාවේ විතරයි ඉන්නේ. ලංකාවේ මිනිස්සු කීප දෙනෙක් මගේ app එකක් දාගෙන ඉඳි. ඉතින් මේ වගේ ප්‍රශ්න මත එහෙම දේවල් වෙන්න පුළුවන්. ඉතින් මේ වගේ දේවල් වලට තව වෙන ක්‍රම තියෙනවා. අපි ඉදිරියට බලමු මේ වගේ දේවල් වලට කොහොමද හරියන්නේ කියලා. මම කියන්නේ මෙතන ප්‍රසිද්ධ ad කරන companies වලින් දෙන සේවාවන් තමයි මෙතනින් අයින් කරන්න පුළුවන්. ගොඩක් දුරට තියෙන්නේ Google Ads තියෙනවා. එතකොට තවත් විවිධ ප්‍රසිද්ධ සමාගම් වලින් කරන ads තමයි තියෙන්නේ. ඉතින් අපි මෙතෙන්දී අද දවස් කියන app එක open කරලා බලමු Google Ads අයින් වෙලාද කියලා. මෙතෙන්දී ඇත්තටම අලුතෙන්ම app එක open කරපු නිසා මෙන්න මේ විදිහට අද දවස් ඔබට කියලා ආපහු මුලින් ඉඳන් වැටෙනවා. මේ සම්පූර්ණ මැඩ. නමුත් ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මෙන්න මෙතන මේ යට තිබුණ අර චූටි බාර් එක අයින් වෙලා තියෙන හැටි. මම මේ විදිහට මෙතන තියෙන ඔක්කොම ටික ටාස්ක් බාර් එකෙන් රණින් එකෙන් අයින් කරනවා. අයින් කරලා අපි ආපහු ඇප් එක තෝරගෙන මුලින් නම් ඕපන් කරලා බලමු. Wi-Fi connection එකේ ඉන්නේ. ඒ නිසා ඇප් එක ඇඩ් එක එන්නේ නැති වෙන්න හේතුවක් කිසිම විදිහක නැහැ. ඉතින් අපි සාර්ථකව ඇඩ් එක අයින් කරගෙන තිනා මෙතන මේ තිබුණ බාර් එක මෙතනින් අයින් වෙලා තියෙනවා. මේ ඇඩ් එකේ විදිහට අයින් වෙලා තියෙනවා. නමුත් මම ඇත්තටම මෙතෙන්දි කියන්න ඕනි කවම කවදාකවත් ලංකාවේ කෙනෙක් හදපු කිසිම ඇප් එකකට මේ වැඩේ පාවිච්චි කරන්න එපා. අපි මිනිස්සුෙක් ඉස්සරහට එන්න හදන වෙලාවේ අපි වගේ දෙයක් කරලා මේ වගේ පාවිච්චි කරන එක හරිම අසාධාරණයි. මොකද එයා මේ කරන දේ ඊළඟට තවත් වර්ධනය කරලා යාට කරන්න අපි උදව් කරන්න ඕනේ. ඉතින් ඒ වගේ එයාට කලකිරෙන විදිහට අපි මේ වගේ දේවල් කරන එකෙන් තුර එයාට සාර්ථකත්වයක් නොලැබීම තුළ එයා අසාර්ථක වුණාම මේ වගේ දේවල් මේ දැනට කරන දේ එයාට නවත්තන්න හිතෙනවා. ඉතින් ඒ නිසා මේ වගේ දේවල් ලංකාවේ අපලට පාවිච්චි කරන්න එපා කවමදාකවත් කියන ඉල්ලීම කරමින් මම එහෙනම් අදට වීඩියෝ එක නවත්තනවා. එහෙනම් අපි තවත් මේ වගේ ටියුටෝරියල් එකක් හම්බ වෙමු. ටියුටෝරියල් එකකින් හම්බ වෙමු.